ඔබලම එකතු ලයින උත්කෘෂ්ට සහජ බුද්ධිර උත්තමාචාර පිදන හිරු නැනකිරල පුංචි ප්‍රඥාවන්තය වැඩසටහනි දෙවනි කතාන්ගත් එක්ක. TV එකේ තියෙන ගේම් එකක් මොබයිල් ඇප් එකක් පාවිච්චි කරලා ගෙදර ඉඳන් ලයිව් ප්ලේ කරන්න පුළුවන් කියලා හිරු නැනකිරල පළවෙනි කතාන්ගත් එක එකතුලා හිටපු හැමෝම දන්නවා. මේ වෙනකොට අපේ මොබයිල් ඇප් එක 120,000කටත් වඩා දෙනා ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඔයා තාමත් අපේ මොබයිල් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන නැත්නම් ඒක කරන හැටි මම ආපහු මතක් කරන්නම්. ඔයා ගාව තියෙන iPhone එකක් නම් Apple App Store එකට ගිහිල්ලා හිරු නැනකිරල කියලා සර්ච් කරලා අපේ ඇප් එක හොයාගෙන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා පාවිච්චි කරන Android phone එකක් නම් Google Play Store එකට යන්න ගිහිල්ලා හිරු නැනකිරල කියලා සර්ච් කරොත් එහෙම අපේ ඇප් එක හොයාගෙන ඩවුන්ලෝඩ් කරගන්නවට පුළුවන්. මේ ඇප් එක පළවෙනි වතාවට පාවිච්චි කරන්න පටන් ගන්නකොට ඔයාගේ email address වගේ විස්තර ටික අපිට ඕන වෙනවා. මේ විස්තර ඔක්කොම ඇතුල් කරාට පස්සේ ඔයාට පුළුවන් මේ ඇප් එකට ලොග් වෙන්න. හිරු නැනකිරල ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තු ගොඩක් අය මේ වෙනකොටත් අපිට අදහස් දක්වලා තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් Google Play Store එකට ගිහිල්ලා එහෙම නැත්නම් Apple App Store එකට ගිහිල්ලා අපේ ඇප් එක රේට් කරන්න. මේ වෙනකොටත් ගොඩක් අය අපේ ඇප් එකට 5 star rating දීලා තියෙනවා. ඒ හැමෝටම අපි ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. උත්කෘෂ්ට සහජ බුද්ධියෙන් දස්කම් පෙන්වා හිරු නැනකිරල දෙවනි කතාංගයත් එක්ක එකතු වෙන පස්වෙනි පරම්පරාවේ විශිෂ්ටයන් 12 දෙනා වෙනුවෙන් අද දවසේ තොරතුරු තාක්ෂණයේ තරඟ වටේ පවත්වන මේ වෙනකොට හැමදේම සූදානම්. ඒත් එක්කම ප්‍රේක්ෂක ඔබටත් පිළිතුරු සැපයීමට ඇති තප්පර 3600 කාලේ දැන් ආරම්භ වෙනවා. මානසික ශක්තියත් කායික ශක්තියත් සමසමව රඳාපවත්වා ගැනීමට ඉගැන්වෙන ලොව විශිෂ්ටතම ක්‍රියාදාමයක්ව පවතිමින් ඒකල වශයෙන්ුත් කණ්ඩායම් වශයෙන්ුත් අන්තර් පාඨශාලීයව හෝ ජාතික වශයෙන් හෝ අන්තර්ජාතික වශයෙන් තරඟවදිමින් ජයග්‍රහණ දිනමින් විශ්ව කීර්තිය නැමැති ඔටුන්න මව්බිමට පැළඳවිය හැකි අනභිභවනීය ක්‍රීඩාව. සංවේදී පස්වැනි පරම්පරාවේ දෙවැනි හිරු නැනකිරුල දිනා ගැනීම වෙනුවෙන් තරඟවදින අවසන් තරඟකරුවන් නවදෙනා ක්‍රීඩාව නම් පුළුල් විෂයපතේ මත ඔවුනොවුන්ගේ උත්කෘෂ්ට සහජ බුද්ධිය හෙළිකරන තවත් අද්විතීය අවකාශයක්. සෑම ක්‍රීඩාවකම නීතිරීති පවත්නා හේන් හිරු නැනකිරුල තරඟ අධීරයේද නීතිරීති හොඳින්ම දන්නා එවගේම අනාගතයේ නීතිඥවරියක් වීමේ අදිටනින් පසුවන දෙවුමි තරුණයා අද පළමු තරඟකාරිය බවට පත්වනවා. අද දවසේ පළවෙනි තරඟකාරිය දෙවුමි තරුණයා. දෙවුමි කොහොමද ඔයාට අද? හොඳයි. ක්‍රීඩාව ගැන යම් යම් කරුණු තියෙනවා. මම ගොඩාක් කරුණු හොයාගත්තා. මේ කරුණු ඔක්කොම උපයෝගී කරගෙන මට අද තියෙන ක්‍රීඩාව කියන විෂයෙන් ඉදිරියටම යන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. දෙවුමි, පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. රග්බි පිටියක සම්මත දිග සහ පළල වරහන් තුල ගෝල් සීමාවට. පිළිතුරු 1. නිවැරදි පිළිතුර වෙන්නේ මීටර 100, මීටර 64, වරහන් තුල මීටර 110, මීටර 75. එල්.ඒ. පිටියේ පහර දෙන කවයේ සම්මත අරය වන්නේ. අඩි 6යි. නිවැරදි. පැසිපන්දු ක්‍රීඩාවේදී පිලකට සහභාගී වන සම්මත ක්‍රීඩකින් ගණන. 10යි, අතිරේක 5යි. නිවැරදි පිළිතුර 5යි, අතිරේක 5යි. බැඩ්මින්ටන් පිටියේ දැලේ සම්මත දිග. අඩි 20යි. නිවැරදි. දකුණු ආසියානු තරගවාලියකදී වැඩිම වරක් අනුශූරතාවේ දිනු රටවන්නේ. ශ්‍රී ලංකාව. නිවැරදි පිළිතුර පකිස්තානය. ශ්‍රී ලංකාව පළමු වරට ඔලිම්පික් පදක්කමක් ජයග්‍රහණය කළ වර්ෂය 1948. නිවැරදි. දෙමිය ඔබට ලැබිය ඇති කාලය අවසානයේ එම කාලය තුල ප්‍රශ්න 3කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් කියලා තියෙනවා. Thank you sir. බාලදූ ඕකේ දෙවුමි තරුණයා සුලක්ෂණී ඇය මූලික අධ්‍යාපනය සඳහා ගාල ජනාධිපති බාලිකා විද්‍යාලයට ගියා. ශිෂ්‍යත්වයේ ලකුණු 181ක් ලබාගෙන ගාල සවුතර්න් විද්‍යාලයට තේරිලා දැන්ට එහි ඉංග්‍රීසි මාධ්‍යයෙන් අධ්‍යාපනය හදාරනවා. තුබූ තැනක සොර සතුරන් ගත නොහෙනා, එසැණ මොනවත් වතුරෙන් ගත නොහෙනා.
මම එනි බ්ලැට්න්ගේ පොත් කියවන්න ආසයි. එයාගේ පොත් තමයි Secret Sevens Famous Five. මම මේ පොත් කියවන්න ආස මොකද ඒ පොත් මගේ අනාගත බලාපොරොත්තු වන නීතිඥවරියක් වෙන මගේ බලාපොරොත්තුවට ලොකු අත්දැකීමක් වේවි කියලා මම හිතනවා. ගොඩාක් ළමයි මේ තරඟයට සහභාගී වුණා. ඒ දක්ෂ ළමයි අතරින් දක්ෂතම ළමයි 20 දෙනා අතරට තේරීම ගැන මම ගොඩාක් සතුටු වෙනවා. මට ඕන කොහොම හරි නැණ කිරුළ ලබා ගන්න මම හිතනවා හැමෝගෙම සහාය මට ඒකට ලැබෙයි කියලා. ඒ වගේම මම කොහොම හරි නොපිරිහෙලා උත්සාහයෙන් පාඩම් කරලා මම කොහොම හරි නැණ කිරුළ දිනා ගන්නවා. ඊළඟ තරඟකරු කවිෂ කවින්ද. දිනෙන් දින අලුත් වෙනවා ලෝක වාර්තා එම් දැන් ඔලිම්පික් ගැන ගත්ත ඔලිම්පික් ලෝක වාර්තාත් අවුරුදු 4න් 4ට අලුත් වෙනවා. ඉතින් ඒ වගේ වෙලාවල් සමහර වෙලාවලදී පොත්පත්වල වර දින්නත් පුළුවන්. ඉතින් ගොඩක් කලකට මට උදව් වුණේ අන්තර්ජාලය. පොත්පත් උදව් වුණා ඒ වුණාට මම ඊට වැඩි අන්තර්ජාලය උදව් කරගත්තා. කවිෂ පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක් කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. රග්බි ක්‍රීඩාවේදී එක් පිලකට තරඟ කළ යුතු සම්මත ක්‍රීඩකින් ගන්න. පළයි. නිවැරදි. එක් දින ක්‍රිකට් තරඟවල වේගවත්ම කඩුලු 100 වාර්තා කළ ක්‍රීඩකයා වන්නේ. මොනේ මොක? නිවැරදි පිළිතුර රෂීඩ් ඛාන්. LAPTA සිට පන්දු යවන්නාගේ කවයේ මධ්‍ය ලක්ෂ්‍යයට සම්මත දුර. පස්. වොලිබෝල් තරඟයකදී පැවැත්වෙන සම්මත වට ගණන වනුයේ. හතර. නිවැරදි පිළිතුර 3ක් හෝ 5ක්. ක්‍රීඩා විෂයයට කරුණු හොයාගන්න ටිකක් අමාරු වුණා. ඉතින් දවස් දෙකයි තිබුණේ යාට පාඩම් කරගන්න ඉස්කෝලේ විභාගයෙන්ද. එයා පුළුවන් තරම් හොඳින් ලැබුණු කරුණු ටික පාඩම් කරගත්තා. පාබඳු තරඟයක් පවත්වන සම්මත මුළු කාලය. මිනිත්තු 90යි. නිවැරදි. බැඩ්මින්ටන් පිටියේ සම්මත දිග හා පළල. අඩි 44යි 28යි. නිවැරදි පිළිතුර අඩි 44යි 20යි. මීළඟ පැරා ඔලිම්පික් තරඟ පැවැත්වෙන වර්ෂය වනුයේ. දැස්ස. නිවැරදි. දකුණු ආසියානු තරඟාවලියකදී මෙතෙක් ශ්‍රී ලංකාව දින ඇති රන් පදක්කම් ගණන. 1117යි. නිවැරදි පිළිතුර 1114යි. ටෙස්ට් ඉනිමක් තුල ඉහළම ලකුණු වාර්තා කර ඇති රන්. ඕස්ට්‍රේලියාව. නිවැරදි පිළිතුර ශ්‍රී ලංකාව. ටෙස් තරඟයක් තුල එක් දිනකදී බිඳ වැටි ඇති වැඩිම කඩුලු ප්‍රමාණය 27යි. නිවැරදි. කවිෂ ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුල ප්‍රශ්න 4කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. හිරු නැන කිරුල පුංචි ප්‍රඥාවන්තයා season 2. මීළඟ තරංකාරිය සංජානා ගගනේ. සංජානා කොහොමද අද ඔයාලට? හොඳයි. ඉතින් තරඟ වලට දෙකක් කොහොමද ලෑස්ති උනේ? පාඩම් කරලා. එතකොට කාලින සිදුවීම් කොහොමද ඒ ගැන හොයාගත්තේ? ඒ ගැන නම් මට හොයන්න හම්බුනේ නැහැ. ඊයේ තමයි පොත හම්බුනේ. අද අපිට තියෙන ක්‍රීඩා විෂය මේ විෂයයට මම ගොඩක් හොඳින් සූදානම් වුණා කියලා මට හිතෙනවා. ඒ වගේම චුට්ටක් කාලෙත් මදි වුණා මොකද විෂයන් දෙකක් අධ්‍යයනය කරන්න තියෙන හින්දා. සංජානා එහෙනම් අපි තරඟ වටේ පටන් ගමුද? පටන් ගමු. හොඳයි. සංජානා පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක් කාලේ දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. රග්බි පිටියක කණු දෙක අතර හරස් පොල්ලේ සම්මත උස. අඩි 10යි. නිවැරදි. ක්‍රිකට් ක්‍රීඩාවේ භාවිතාවන කඩුලු දෙක අතර සම්මත දුර ප්‍රමාණය වන්නේ 22යි. නිවැරදි. එල්ලේ ක්‍රීඩාවේදී එක් පිලකට සිටිය යුතු ක්‍රීඩක සංඛ්‍යාව වනුයේ. උපරිම 18යි යොමු 12යි. නිවැරදි පිළිතුර උපරිම 14යි අවම 12යි. වොලිබෝල් පිටියක සම්මත දිග සහ පළල කොපමණද? මීටර 9යි මීටර 9යි. නිවැරදි. මේසපන්දු ක්‍රීඩාවේදී යොදා ගන්නා මේසේ සම්මත දිග හා පළල. අඩි 9.5යි. නිවැරදි. ශ්‍රී ලංකා වෙනුවෙන් වැඩිම එක් දින ශතක රැස් කර ඇත්තේ? කුමාර් සංගකාර. නිවැරදි පිළිතුර සනත් ජයසූරිය.
දකුණු ආසියානු තරගාවලියේ වැඩිම ශූරතාවය දිනු රටවන්නේ ඉන්දියාව. නිවැරදි. දකුණු ආසියාතික තරගාවලියකදී මෙතෙක් රන් පදක්කම් දිනා නොමැති රටවනුයේ මාලදිවේන. නිවැරදි. සංචාන ඔබට ලැබිති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 6කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. ගොඩක් මුදව් වුණේ අප්පච්චි. මොකද අප්පච්චි ඒ කාලේ ඉඳන්ම ක්‍රීඩා ගැන ලොකු උනන්දුවක් තිබ්බා කියලා මට කියලා තියෙනවා. මම ඒ වගේම පොත්වලින් කරුණු හොයාගත්තා. පොත්වලින් ඔලිම්පික් ක්‍රීඩා ගැන, එතකොට ක්‍රිකට් ක්‍රීඩාව ගැන ගොඩක් දේවල් හොයාගත්තා. පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120 කාලේ දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. රග්බි ක්‍රීඩාවේදී ගෝල් දිනුමකට ලැබෙන ලකුණු ප්‍රමාණය ලකුණු 5යි. නිවැරදි පිළිතුර ලකුණු 2යි. මෙම වසරේදී එක් දින ක්‍රිකට් වරම් හිමි කරගත් රට කුමක්ද? මාලදිවින. නිවැරදි පිළිතුර නේපාලය. එල්ලේ පිත්තේ සම්මත දිග ප්‍රමාණය වන්නේ 2100යි. නිවැරදි. දැන් විශේෂයට මම පුතාව සූදානම් කරන්න කලේ මම දන්නතරතුරු තියෙනවනේ ක්‍රිකට් ගැන. එහෙම මගේ උනන්දුවක් තිබුණානේ මගේ පාසල් වයසදීම ඒ වගේ තොරතුරුයි. දැනට ඊළඟට වර්ල්ඩ් කප් වල දේවල් ඒවා සහ ඒ තොරතුරු පුළුවන් තරම් හොයලා ඉවරලා පුතාට ඒකේ මම දන්නතරතුරු වැඩිපුර විස්තර කරලා කියලා දීලා මම ක්‍රීඩා විද්‍යාවට පුතාව සූදානම් කළා. පැසි පන්දුවේ සම්මත වට ප්‍රමාණය 75cm 80cm. නිවැරදි. දැල්පන්දු ක්‍රීඩාවේදී එක් පිලකට ක්‍රීඩා කරන ක්‍රීඩිකාවන් ගණන 7යි. නිවැරදි. ක්‍රිකට් පිත්තක උපරිම සම්මත උස සෙන්ටිමීටර් 96.52යි. නිවැරදි. ශ්‍රී ලංකා වෙනුවෙන් වැඩිම එක් දින ලකුණු රැස් කර ඇත්තේ අරවින්ද ද සිල්වා. නිවැරදි පිළිතුර කුමාර් සංගක්කාර. දකුණු ආසියානු තරගාවලිය ආරම්භ කළ වර්ෂය 1984. නිවැරදි. වෙඩි තැබීම ඉසව්ව සඳහා ඔලිම්පික් රන් පදක්කම් ද්විත්වයක් දිනාගත්තේ කැරොලී ටැකක්ස්. නිවැරදි. අකණ්ඩව වැඩිම ටෙස්ට් තරඟ ප්‍රමාණයක් ජයගෙන ඇති ඕස්ට්‍රේලියාව. නිවැරදි. දිනිත ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 7කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. මීළඟ තරංකාරිය ගිනු සෑරා. ගිනු අද තරඟවට දෙකටම හොඳින් සූදානම් වෙලා ඇත්තේ. අද විෂයන් දෙකක් තියෙනවා. ඒ අතරින් ක්‍රීඩා කියන්නේ එක විෂයක්. මම ක්‍රීඩා කියන විෂයට ගොඩක් කැමති විෂයක්. ඒ වුණාට මට ක්‍රීඩා කරන්න නම් මම එච්චර දක්ෂ නැහැ. ඒ වුණාට මම ඉස්කෝලේ විෂයානුබද්ධව ඇරබික් ජිම්නාස්ටික් ක්‍රීඩාව හා කරාටි ක්‍රීඩාව හදාරනවා. ගිනු පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120 කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. රග්බි පිටියක ගෝල් කණු දෙක අතර සම්මත පරතරය අඩි 15.5යි. නිවැරදි පිළිතුර අඩි 18.5යි. ඉන්දියා ක්‍රිකට් කණ්ඩායමේ වත්මන් නිල නායකයා කවුරුද? විරාට් කෝලි. නිවැරදි. වොලිබෝල් ක්‍රීඩාව සඳහා යොදාගෙන පන්දුවේ සම්මත බර 250-350 අතර. නිවැරදි. ඇත්තටම පුළුල් පරාසයක පැතිරීගිය විෂයක්. ක්‍රීඩා රාශියක් තියෙනවා. ඉතින් ඒ ඉතිහාසය වර්තමාන තත්ත්වය ගැන අධ්‍යයනය කිරීමට ටිකක් අපහසු කාර්යයක්. නමුත් ගේනු පුළුවන් විදිහට සූදානම් වුණා පොතින් පතින් සහ අන්තර්ජාලයෙන් කරුණු සොයමින්. පාපන්දුවක සම්මත වට ප්‍රමාණය සෙන්ටිමීටර් 68-71 අතර. නිවැරදි. දැල්පන්දු පිටියේ ගෝල් කණුවේ සම්මත උස 3.05 මීටර්. නිවැරදි. ගිනු ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 6කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. ඊළඟ තරංකරු චන්දිත රන්දේස්. ඉතින් චන්දිතෝ මේ තරඟවට දෙකටම හොඳින් ලෑස්ති වෙලා ඇති කියලා මම හිතනවා. මුලින්ම තියෙන ක්‍රීඩාව තරඟවට. ක්‍රීඩා වලට මම කැමති. ඒ වුණාට ක්‍රීඩා වල
අවුරුද්දෙන් අවුරුද්දට ගොඩක් විස්තර තියෙනවා ඒවා බලාගන්න සිද්ධ වෙනවා. චන්දිත පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක් කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. රග්බි පිටියක ගෝල් කණු දෙකේ සම්මත උස අඩි 25යි. නිවැරදි. මෙවසරේදී නිදහස් කුසලාන තුන්කොන් ක්‍රිකට් තරගාවලියේ ශූරතාවය දිනාගත්තේ ඉන්දියාව. නිවැරදි. එල්ලේ පිටියේ සම්මත කට්ටි ගන්න කොපමණද? 3යි. නිවැරදි. පැසිපන්දු ක්‍රීඩාවේදී ආධුනික තරගයක් පවත්වන සම්මත කාලය මිනිත්තු 40යි. නිවැරදි. මේසපන්දු ක්‍රීඩාවේදී යොදා ගන්න දැලේ සම්මත දිග හා උස මීටර් 1.83යි සෙන්ටිමීටර් 15.25යි. නිවැරදි. මේ වන විට ජාත්‍යන්තර දැල්පන්දු සම්මේලනයේ සාමාජිකත්වයේ ලබා ඇති රටවල් ගණන 53යි. නිවැරදි පිළිතුර 73යි. ක්‍රිකට් ක්‍රීඩාවේදී එක් කණ්ඩායමකට ක්‍රීඩා කරන ක්‍රීඩකින් ගණන 11යි. නිවැරදි. ජාත්‍යන්තර පාපන්දු සම්මේලනයේ මූලස්ථානයේ පිහිටා ඇත්තේ සූරිච්. නිවැරදි. පුතා ඉතින් ක්‍රීඩාවට නම් කැමති, ඒ වුණාට මේ සතිය පාඩම් කරගන්න ටිකක් අපහසු වුණා. ඉස්කෝලේ වාර විභාග පටන් අරන් තිබුණේ හින්දා. දකුණු ආසියානු තරගාවලියකදී අඩුම පදක්කම් දින ඇති රටවණුවේ මාලදිවයින. නිවැරදි. පළමු වරට බැලුන් ඩියෝර් සම්මානය දිනාගත් ක්‍රීඩකයා ස්ටැන්ලි මැතිව්ස්. නිවැරදි. ටෙස්ට් තරගයක ශ්‍රී ලංකා කණ්ඩායම අඩුම ලකුණු ප්‍රමාණයකට දෙවි ගොස් ඇති රට පකිස්තානය. නිවැරදි. චන්දිත ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 10කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. නැනකිරුල පුංචි ප්‍රඥාවන්තයා සීසන් 2. දුව වැඩි වශයෙන් ක්‍රීඩා සම්බන්ධ තොරතුරු සපයාගත්ත අන්තර්ජාලයේ, ඒ වගේම පොත්පත් කීපයකත් උදව් අපි ලබා ගත්තා තොරතුරු එක්ස්ප්‍රෙස් කරගන්න. ඉතින් මම විශ්වාස කරනවා දුව ප්‍රමාණවත් පරිදි මේ විෂයට සූදානම් වුණා කියලා. පළවෙනි ප්‍රශ්නය. රග්බි ක්‍රීඩාවේ ඩ්‍රොප් ගෝල් එකකින් ලැබෙන ලකුණු ප්‍රමාණය ලකුණු 1යි. නිවැරදි පිළිතුර ලකුණු 3යි. පූමාස් ලෙස හැඳින්වෙන්නේ කුමන රටක රග්බි කණ්ඩායමද? ආජන්ටිනාව. නිවැරදි. බැඩ්මින්ටන් පිහාටුවක සම්මත දිග 63.5 mm සිට 69.85 mm. නිවැරදි. 2015 ක්‍රිකට් ලෝක කුසලානේ දිනාගත් රට වනුයේ ඕස්ට්‍රේලියාව. නිවැරදි. හොකී පිටියේ සම්මත දිග හා පළල යාර 60යි 60යි. නිවැරදි පිළිතුර යාර 100යි 60යි. දකුණු ආසියාතික තරගාවලියට මෙතෙක් සත්කාරය ලබා දී නොමැති රටවණුවේ මාලදිවයින. නිවැරදි. පළම ශීත ඍතු යොවුන් ඔලිම්පික් තරගාවලියක් පැවැත්ුණේ 2012. නිවැරදි. මෙතෙක් වැඩිම ටෙස්ට් තරඟ සංඛ්‍යාවකට ක්‍රීඩා කර ඇති රට කුමක්ද? ඉන්දියාව. නිවැරදි පිළිතුර එංගලන්තය. සුමේක ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 6කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. මගේ නම සනෝමි සුමේකා ලියනගේ. මට වයස අවුරුදු 10යි. මම ප්‍රාථමික අධ්‍යාපනය ලැබුවේ කොළඹ යසෝදරා විද්‍යාලයේ. මම ශිෂ්‍යත්වයේ සමත් වෙලා දැනට ඉගෙනුම ලබන්නේ මරදාන ගෝතමී බාලිකා විද්‍යාලයේ. මට දුවල දෙන්නෙක් ඉන්නවා. මේ මගේ වැඩිමහල් දුව. ඇය කුඩා කාලේ ඉඳලා හුඟක් දක්ෂයි ඉගෙනුමට, ඒ වගේම බාහිර ක්‍රියාකාරකම් වලට. අධ්‍යාපන කටයුතුවලට වගේම ඇය බාහිර ක්‍රියාකාරකම් වලටත් විශේෂ දක්ෂතා දැක්වුවා. විශේෂයෙන්ම ඇය චෙස් ක්‍රීඩාව සම්බන්ධයෙන් ඉහළ දක්ෂකම් පෙන්වලා තියෙනවා. මට චෙස් ක්‍රීඩාවට හුඟක් පදක්කම් සහ කුසලාන තිබෙනවා. අපි බලාපොරොත්තු වෙන අය ඒ තරගෙන් තව ඉදිරියට යයි කියලා. හුඟක් සතුටුයි. ඉතින් අවසාන 20ට අපි තේරුණ එක ගැන දුවව. මීළඟ තරංකරු ලසිත ජයසිංහ.
ලසිත පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. රග්බි ක්‍රීඩාවේදී ට්‍රයි දිනුමකට ලැබෙන ලකුණු ප්‍රමාණය? ලකුණු 5යි. නිවැරදි. පළමු වරට එක් දින ක්‍රිකට් තරගයක් සංවිධානය වූයේ කුමන ක්‍රීඩා පිටියකද? මෙල්බර්න්. නිවැරදි. සර්ජ් බුක්වා ප්‍රසිද්ධ වූයේ කුමන ක්‍රීඩාවකින්ද? පීනු. නිවැරදි පිළිතුර රිටි පැනීම. 2015 මැයි මාසයේ පැවති සියවසේ සටන බොක්සින් තරගයේ ජයහිමි වූයේ? මොහමඩ් අලි. නිවැරදි පිළිතුර ෆ්ලොයිඩ් මේවෙදර්. හොකී පන්දුවේ සම්මත වට ප්‍රමාණය? 228 මිලිමීටර්. නිවැරදි. දකුණු ආසියානු තරගාවලියක් සඳහා වැඩිම වරක් සත්කාරත්වයේ දක්වා ඇත්තේ? ඉන්දියාව. නිවැරදි. මෙරට ඔලිම්පික් කමිටුවේ හිටපු සභාපතිවරයා වනුයේ? හේම සිරිපනාන්දු. නිවැරදි. 2022 ඔලිම්පික් තරගාවලියේ සත්කාරකත්වයේ හිමි රට වනුයේ? චීනය. නිවැරදි. ක්‍රිකට් ක්‍රීඩා විතරක් සැලකුවොත් ක්‍රිකට් ක්‍රීඩාවෙන්ම ප්‍රශ්න අහන්න පුළුවන් මිලියනක් විතර. ඒ තරම් වාර්තා පොත්වල සඳහන් වෙලා තියෙනවා. හැකිතරම අනිත් ක්‍රීඩා ගැන උනන්දු වුණා. කරුණු බොහොමයක් වාගත්. එයින් කොච්චරක් ලසිතගේ ඔළුවේ රැඳුණාද කියන්න අපි දන්නේ නැහැ. අපි බලමු වාසනාවත් එක්ක අද දවසේ ඉදිරියට යන්න හම්බෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. වැඩිම ටෙස්ට් තරඟ සංඛ්‍යාව පරාජයට පත් වී ඇති රට කුමක්ද? බංග්ලාදේශය. නිවැරදි පිළිතුර එංගලන්තය. ලසිත ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 6කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. මීළඟ තරංකාරිය තීක්ෂණා නෙත්මිනී. තීක්ෂණ දැන් තියෙන ක්‍රීඩා තරඟ වටේ කොහොමද සූදානම්? හොඳින් සූදානම් වෙලා දින්නේ. ඊළඟට තියෙන තරඟ වටේටත් තව හොඳින් සූදානම් වෙලා තියි කියලා මම හිතනවා. අද තියෙන විෂය තමයි ක්‍රීඩා කියන විෂය. ඒකට මම තොරතුරු හෙව්වේ පොත්පත්වලින් අන්තර්ජාලයෙන්මයි. ඒවට මට තොරතුරු හොයන්න ගොඩක් උදව් වුණේ මගේ අම්මයි තාත්තයි. ඒ වගේම මට පාසලෙන් ගොඩක් උදව් ලැබුණා. තීක්ෂණ පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක කාලේ දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. රග්බි ක්‍රීඩාවේදී යොදා ගන්නා පන්දුවේ සම්මත දිග? සෙන්ටිමීටර 88යි. නිවැරදි පිළිතුර සෙන්ටිමීටර 28යි. පාපන්දු ක්‍රීඩාවේදී එක් පිළට තරඟ කළ යුතු සම්මත ක්‍රීඩකින් ගණන? ක්‍රීඩකින් 11යි. නිවැරදි. පළමු 20යි 20 ජාත්‍යන්තර ක්‍රිකට් තරගාවලියේ සත්කාරක රට වනුයේ? ඉන්දියාව. නිවැරදි පිළිතුර එංගලන්තය. දකුණු ආසියානු තරගාවලියක් සඳහා අවසන් වරට ශ්‍රී ලංකාව සත්කාරකත්වයේ දැක්වුවේ? 2006. නිවැරදි. මෙරට ඔලිම්පික් කමිටුවේ නව සභාපතිවරයා වනුයේ? පිටරංග 4. නිවැරදි පිළිතුර සුරේෂ් සුබ්‍රමණියම්. තීක්ෂණ ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 2කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. අපි මේ අවසන් කරේ ක්‍රීඩාව තරඟ වටේ. අපිට මීළඟට මුණ දෙන්න තියෙන්නේ කාලින සිදුවීම් තරඟ වටේට. මේ තරඟ වට දෙකේම සමස්ත ලකුණු වල එකතුවෙන් අද දවසේ මේ හිරු නැණකියරල පුංචි ප්‍රඥාවන්තයා මාර්ගයෙන් තරඟකරුවන් 30 දෙනෙක් අපෙන් සමු ගනී. හිරු නැණකියරල පුංචි ප්‍රඥාවන්තයා සීසන් 2. මෙම තරඟ වටේ පළවෙනි තරඟකාරිය දෙවිමි තරුණ්‍ය. දෙවෙනි තරඟ වටේට මූණ දෙන්නේ. සාමාන්‍යයෙන් වෙනත් මාතෘකාවක් ඉගෙන ගන්න විදිහට මේක ඉගෙන ගන්නවට බැරි වෙන්නේ නැති. මොකද මේක නිවුස් බලන්නනෝ, පත්‍ර බලන්නනෝ, පොත් කියවලා මේක සමහරට වට හොයා ගන්න බැරි වෙන්නේ නැති. ඉතින් කොහොමද ඔයා කරුණු හොයාගත්තේ? ගොඩාක් වෙලාවට මේකට මේ කාලේ සිදුවීම් කියන විශේෂයට අයත් වෙන්නේ මේ ළඟදි සිදුවෙච්ච දේවල්. ඉතින් මම ගොඩාක් පොත්පත් වලින් වගේම අන්තර්ජාලයෙන් නුත් කරුණු හොයාගත්තා. මම හිතනවා මේ කරුණු ඔක්කොම ප්‍රයෝගී කරගෙන මට අද තරඟෙන් ඉදිරියට යන්න පුළුවන් වෙයි කියලා. දෙවමේ පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. පසුගියදා මියගිය කළු කුහර පිළිබඳ නව මතයක් ඉදිරිපත් කළ විද්‍යාඥයා? ආතර් සී ක්ලාක්. නිවැරදි පිළිතුර ස්ටීවන් හෝකින්. සාමාන්‍ය ජනයාට පිවිසීමට නොහැකි අධිආරක්ෂිත ස්ථානයක් ලෙස සැලකෙන රූම් 39 පිහිටා ඇති රට? උතුරු කොරියාව. නිවැරදි.
ජගත් තෙත්බිම් දිනේ එදී ඇත්තේ කවදාද? පෙබරවාරි 4. නිවැරදි පිළිතුර පෙබරවාරි 2. පසුගිය වසරේ ඔක්තෝබර් මාසයේ ද්විත්ව පුරවැසි මන්ත්‍රීවරුන් අධිකරණයට කැඳ වූ රට වනුයේ ඕස්ට්‍රේලියාව. නිවැරදි. දෙමි, ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න දෙකකට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. මීලක තරංකරු කවිෂ කාවින්දය. කාලීන සිදුවීම් කියන්නේ මීට කලින් තප්පරයේදී වුණත් අලුත් දෙයක් වෙන්න පුළුවන්. ඒකත් කාලීන සිදුවීම් කිව්වම අදාළයි. ඉතින් ඒ වගේ වෙලාවවල ගොඩක් වෙලාවට පොත්පත්වලත් වරදි. අන්තර්ජාලයේ වරදින වෙලාවල් තියෙනවා. ඒ වුණාටම අලුත් දේවල් වෙන හින්දා අන්තර්ජාලයෙන් තොරතුරු හොයාගත්තා. පොත්පත්වලින් තොරතුරු හොයලා. කවිෂ, පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක් කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. ව්‍යාජ පුවත් පළ කරන්නන්ට එරෙහිව මෙම වසරේදී ව්‍යාජ පුවත් මර්ධන පනත ගෙන ආ රට කුමක්ද? හොංකොං. නිවැරදි පිළිතුර මැලේසියාව. 2017 ෆෝබ් වාර්තාවලට අනුව ලෝ වැඩිම අය කිරීමක් කරන නිළිය. එමා ස්ටෝන්. නිවැරදි. 2017 අප්‍රේල් සිට බිට්කොයින් නීත්‍යානුකූල මුදල් ඒකකයක් ලෙස පිළිගත් රට. සිරියා. නිවැරදි පිළිතුර ජපානය. ඇමරිකාවේ 45 වන ජනාධිපතිවරයා ඩොනල්ඩ් ට්‍රම්ප්. නිවැරදි. 8 වන මහද්වීපය ලෙස සැලකෙන්නේ සීලෑන්ඩියා මහද්වීපය. නිවැරදි. මෑතකදී සොයාගත් සෞර ග්‍රහ මණ්ඩලයට සමාන ග්‍රහලෝක පද්ධතිය වන්නේ ට්‍රැප්සිට් 1. නිවැරදි. ලෝක දුම්වැටි විරෝධී දිනය යෙදී ඇත්තේ කවදාද? මැයි 31. නිවැරදි. 2016 නොබෙල් සාහිත්‍ය ත්‍යාගයේ දිනු තැනැත්තා බොබ් ඩිලන්. නිවැරදි. කැනඩාව බිහිවීමේ 150 වෙනි සංවත්සරයේ සැමරීම සිදුවේ පසුගිය වසරේ ජූලි 1. නිවැරදි. කවිෂ, ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 8කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. ඊළඟ තරංකාරිය සංජානා ගගනේ. සංජන, පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක් කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. මෙම වසරේදී දකුණු අප්‍රිකානු ජනපති දුරෙන් ඉල්ලාසු ජනපතිවරයා කවුරුද? නෙල්සන් මැන්ඩෙලා. නිවැරදි පිළිතුරු ජේකොබ් සූමා. පසුගිය වසරේ ජාත්‍යන්තර යුදාධිකරණින් ඉවත් වූ රට වන්නේ බුරුන්ඩි. නිවැරදි. උමාය ව්‍යාපෘතිය සඳහා ආධාර කළ රට ලක්සම්බර්ග්. නිවැරදි පිළිතුර ඉරානය. පස්වන සයිබර් අවකාශ සම්මුලෝ පැවැත්වූ රට වන්නේ සිංගප්පූරුව. නිවැරදි පිළිතුර ඉන්දියාව. චිංගිස් අයිත්මානොව් සම්මානයෙන් පිදුම් ලැබූ පළමු ශ්‍රී ලාංකිකයා වන්නේ චූලනන්ද සමරනායක. නිවැරදි. ඉදිවෙමින් පවතින ලොව විශාලතම ආලෝක දුරේක්ෂය පිහිටුවන රට වන්නේ අෆ්ගනිස්තානය. නිවැරදි පිළිතුර චිලි රාජ්‍යය. ලෝක සෞඛ්‍ය දිනේ එදී ඇත්තේ කවදාද? පෙබ්‍රවාරි 22. නිවැරදි පිළිතුර අප්‍රේල් 7. 2017 වසරේදී කොසාවෝ හිටපු අගමැතිවරයා අත්අඩංගුවට පත් වූ ප්‍රශේදී. නිවැරදි. පසුගිය වසරේ පත් වූ දකුණු කොරියාවේ නව ජනාධිපතිවරයා මුන්ජේ. නිවැරදි. සංජානා, ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 4කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. මම එලොව හිරු යරිති ඒ ඉරහඳින් නුඹේ ලෝකය එලිය. මගේ නම සංජානා ගගනි බණ්ඩාර. මම එක වසරෙන් ඉඳන් 5 වසර වෙනකන් ඉස්කෝලේ ගියේ හොරණ ශ්‍රී මේධංකර මහාවිද්‍යාලයට. ඊට පස්සේ මම 6 වසර ඉඳන් කොළඹ ආරක්ෂක සේවා විද්‍යාලයට ගියා. අනාගතයේදී බලාපොරොත්තු වෙනවා සේනක බිබිලේ මහතාමෙන් කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයට ගොස් එහි ජ්‍යෙෂ්ඨ විභාගයේ සමත් වී ලංකාවට පමණක් නොව මුළු ලෝකෙටම සේවය කළ හැකි නිහතමානී වෛද්‍යවරියක වීමට. මම පාඩම් වැඩවලට අමතරව පෙරදිග සංගීතය, උසපැනීම වගේ විෂය බාහිර ක්‍රියාකාරකම් වලත් නිරත වෙනවා.
මගේ දරුවා කවදරි දවසක සමාජය හොඳ තැනකට යයි කියලා මම හිතනවා. මොකද එයා ක්‍රීඩාවෙන් දැනුම හතින් එයා පිරිපුන් දරුවෙක් කියලා මම හොඳටම විශ්වාසයි. දක්ෂෙක් වෙන්න නම් ගොඩක් හොඳට පාඩම් කරන්නත් ඕනි. ඒ වගේම මහන්සි වෙන්නත් ඕනි. ඒ විතරක්මදී හොඳ ගුණගරුක පුද්ගලයෙක් වගේ වෙන්නත් ඕනි. එතකොට අපිට සබදාමේ ආශිර්වාදයක් ලැබෙනවා. මම හිතන්නේ මම හොඳ දරුවෙක් වගේ මට සබදාමේ ආශිර්වාදයක් තියෙනවා කියලා. මීලඟ තරංකරු දිනිත තාරුත්. දිනිත දෙවනි තරඟ වටයත් එක්ක අපි එකතු වෙලා ඉන්නේ කාලින සිදුවීම්. ඉතින් කොහොමද මේ තරඟ වටේට ඔයගේ සූදානම? ඒකට නම් පොත්පත් වලින් කරුණු හොයාගන්න අමාරු නා. මොකද ඒක ගැන තොරතුරු වෙනම පොත්වල මං හිතන්නේ තියෙනවා ඇති කියලා. ඒ වුණාට මට අන්තර්ජාලයේ ගොඩක් ප්‍රයෝජනවත් උනේ කාලින සිදුවීම් කියන විෂයට තොරතුරු හොයාගන්න. දිනිත පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක් කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. පසුගියදා ඇමරිකානු රාජ්‍ය ලේකම් දුරෙන් ඉවත් කළ ලේකම්වරයාගේ නම කුමක්ද? ටිලස්. නිවැරදි. නොබෙල් ශාමිතාගේ දිනු ලාබාලතම කාන්තාව? මලාලා යුසුෆ්සායි. නිවැරදි. ශ්‍රමිකයන්ගේ සතියක සේවා කාලය පැය 68 සිට පැය 52 දක්වා අඩු කිරීමට තීරණය කළ රටවන්නේ? දකුණු කොරියාව. නිවැරදි. ලෝ වැඩිම ඉන්ධන සංචිත හිමි රට? ගුවේටය. නිවැරදි. ඇමරිකානු ජනපති ධුරයට පත් වූ වයස්ගතම තැනැත්තා? ඩොනල්ඩ් ට්‍රම්ප්. නිවැරදි. ලෝක බාලදක්ෂ දිනයේ යෙදී ඇත්තේ කවදාද? ජූනි 16. නිවැරදි පිළිතුර පෙබරවාරි 22. ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න පහකට නිවැරදි පිළිතුර සපයන්නට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. මීළඟ තරංකාරිය ගිනු සෑරා. මම බලාපොරොත්තු වෙනවා කාලීන සිදුවීම් විෂයේදී ගොඩක් හොඳට ලකුණු ගන්න. මොකද මම කාලීන සිදුවීම් විෂය පාඩම් කරා. ඒ වුණාට පොත් 10ක් ගත්තොත් ඒ පොත් 10ෙම තියෙන්නේ වෙනස් විදිහට කරුණු. ඒකත් මට ලොකු අභියෝගයක් වුණා. ගිනෝ පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120ක් කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. සුදු රයිනෝ වර්ගයටත් පසුගියදා මියගිය ලොව අවසාන පිරිමි සුදු රයිනෝ හැඳින්වූ නම? වජ්ජෝ. නිවැරදි පිළිතුර සුඩාන්. පැසිෆික් හා අට්ලාන්ටික් සාගර යා කරමින් ඉදිකරනු ලැබූ ඇලමාර්ගය කුමක්ද? සුවස්සල. නිවැරදි පිළිතුර පැනමා ඇල. 2016 නොබෙල් ශාමිතයාගේ දිනා ගන්නා ලද්දේ? ජුවාන් මැනුවෙල් සැන්ටොස්. නිවැරදි. දකුණු ආසියාතික රටවල් වෙනුවෙන් සාර්ථකව අභ්‍යවකාශගත කළ නව විදුලි සංදේශ චන්ද්‍රිකාව වන්නේ? දකුණු ආසියානු චන්ද්‍රිකාව. නිවැරදි. ජාතික FM රේඩියෝ නවතා දැමු ලොව පළමු රට වන්නේ? නෝර්වේ. නිවැරදි. ආසන්න කාලවකවානුවේදී වැඩිම ගුවන් අනතුරු වාර්තා වූ රට? මැලේසියාව. නිවැරදි. ලෝ පළමු වරට 3D මුද්‍රණ යන්ත්‍රයක් ආශ්‍රයෙන් නිපදවන ලද මෝටර රථය? සුපර්බෙන්ස්. නිවැරදි පිළිතුර ස්ට්‍රාටි. මම කොහොම හරි ඉවත්තන තරගකරුවන් 3 දෙනා අතරට නොයා සෙමි ෆයිනල් වටේට යන්න බලාපොරොත්තු වෙනවා. 2017 වසරේදී මියගිය සඳමත ගමන් කළ අවසන් මිනිසා කවුද? ජින් සර්න. නිවැරදි. ජේම්ස් බොඩ් චරිතය රඟපාමින් ජනප්‍රිය වූ පසුගිය වසරේ මියගිය ප්‍රවීණ හොලිවුඩ් නළුවා කවුද? ජෝර්ජ් මූර්. නිවැරදි පිළිතුර රොජර් මූර්. 2016 වසරේ ලෝකෙන් සමුගත් විශිෂ්ට බොක්සිං ක්‍රීඩකයා? මොහමඩ් අලි. නිවැරදි. 2016 වසරේදී නොබෙල් ශාමිතයාගේ දිනාගත්තේ කවර රටේ ජනපතිද? කොලොම්බියාව. නිවැරදි. ගිනු ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 7කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. මීළඟ තරංකරු චන්දිත රන්දේස්. ඉතින් චන්දිත අපි දෙවනි තරඟ වටයත් එක්ක එකතු වෙන්නේ කාලින සිදුවීම්. ඉතින් කොහොම සූදානම්ද ඔයාලට තියෙන්නේ? කාලින සිදුවීම් ටිකක් අමාරුයි. ඒ වුණාට මම තොරතුරු හොයාගත්තා. අම්මයි තාත්තයි මට ගොඩක් උදව් කරා. අක්කත් මට උදව් කරා. පළවෙනි ප්‍රශ්නය.
පසුගියද අත්අඩංගුවට පත් වූ ස්පාඤ්ඤයේ කැටලෝනියා ප්‍රාන්තයේ නායකයා කවුද? ඇල්විරෝ රිකෝ. නිවැරදි පිළිතුර කාල්ස් පොයිග්දෙමොන්ට්. KGB බුද්ධි සේවාව අයත් වන රට වන්නේ? රුසියාව. නිවැරදි. රොබෝරුවෙකු සේවකයෙකුට බඳවාගත් ලෝ ප්‍රථම පොලිසිය පිහිට ඇත්තේ? බීජි. නිවැරදි පිළිතුර ඩුබායි. වයිෆයි සොයාගත් සුරූපී නිලිය කවුද? කේට් වින්ස්ලට්. නිවැරදි පිළිතුර හේඩි ලමාර්. ලෝක පරිසර දිනයේදී ඇත්තේ කවදාද? ජූනි 5. නිවැරදි. 2016 ඔලිම්පික් තරගාවලියේ පැවති ස්ථානය? රියෝ ද ජනේරු. නිවැරදි. ඇමරිකානු ජනපති ඩොනල්ඩ් ට්‍රම්ප් සිය ප්‍රථම නිල සංචාරය සිදු කළේ? සවුදි අරාබියට. නිවැරදි. කුර්දිස්තානයේ ඉරාකෙන් වෙන්ව වෙනම රාජ්‍යයක් පිහිටුවීමට අදාළ ජනමත විචාරණය පැවැත්වුණේ? 2017 සැප්තැම්බර් 7. නිවැරදි පිළිතුර 2017 සැප්තැම්බර් 25. එක්සත් ජාතීන්ගේ වත්මන් මහලේකම්වරයා කවුරුන්ද? ඇන්ටෝනියෝ ගුටරෙස්. නිවැරදි. චන්දිත, ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න පහකට නිවැරදි පිළිතුර සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. පුංචි ප්‍රඥාවන්තයා සීසන් 2. අන්තර්ජාලයේ මේ කාලීන සිදුවීම් සම්බන්ධයෙන් වැඩිතුර තොරතුරු අපිට සපය ගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික පුවත්පත් මගින්. ඒ පුවත්පත්වල තියෙනවා විදේශ පිටුව කියලා පිටුවක්. ඒ පිටුවේ වැඩිපුරම සඳහන් වෙන්නේ කාලීන සිදුවීම් පිළිබඳ තොරතුරු. ඉතින් අපි ඒවා දුවට එක්ස්ප්‍රෙස් කරලා දුන්නා. සුමේකා, පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120 කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. ජෙරුසලම ඊශ්‍රායලයේ අගනගර ලෙස පිළිගැනීමට සූදානම් වූ රට? ඇමරිකාව. නිවැරදි. ලෝක ගෝලීය නව්‍යකරණ දර්ශකයේ 2017 පළමු ස්ථානයේ හිමි වූයේ? අයිස්ලන්තයට. නිවැරදි පිළිතුර ස්විට්සර්ලන්තයට. මොරගහකන්ද වේල් ඉදිකර ඇත්තේ? අබංගගහ රස්කර. නිවැරදි. Amazon.com වෙබ් අඩවියේ නිර්මාතෘවරයා වන්නේ? ජෙෆ් බෙසෝස්. නිවැරදි. 1946 පිහිට වූ එක්සත් ජාතීන්ගේ ළමා අරමුදල යුනිසෙෆ් වත්මන් සමාජික රටවල් සංඛ්‍යාව? 160. නිවැරදි පිළිතුර 196. ජාත්‍යන්තර කාන්තා දිනයේදී ඇත්තේ කවදාද? මාර්තු 8. නිවැරදි. මියන්මාරයට අලුතින් පත් වූ ජනපතිවරයා කවුද? වින් මයින්ට්. නිවැරදි. පසුගිය වසරේ කුණුකන්දක් කඩා වැටීම හේතුවෙන් ඊට යටවී 48 දිනක මියගිය විදේශ රාජ්‍ය වන්නේ? සවුදි අරාබිය. නිවැරදි පිළිතුර ඉතියෝපියාව. 2016 ජනමත විචාරණයෙන් පසුව විශාලතම අර්බුදයකට පත් වූ රට? මහා බ්‍රිතාන්‍ය. නිවැරදි. සුමේක, ඔබට ලැබී කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 7කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. ඊළඟ තරංකරු ලසිත ජයසිංහ. මං හිතන්නේ කාලේන පුවත් කිව්වහම ප්‍රශ්න දසදහස් ගණනක් හදන්න පුළුවන් විශේෂේෂ්ත්‍රයක්. ඒකෙන් දරුවා ප්‍රශ්න 100ක් 200ක් පමණ ග්‍රහණය කරලා ඒනුත් ප්‍රශ්න 10ක සම්භාවිතාවක් තමයි දරුවට ලැබෙන්නේ. දරුවාගේ වාසනාව කොයිතරම් දුරටද කියලා අපි තරඟ වටේදීම බලමු. පළවෙනි ප්‍රශ්නය. ව්ලැඩිමිර් පුටින් රුසියානු ජනපති පදවියට පත් වූයේ කීවැනි වරටද? 4. නිවැරදි. පකිස්තානයේ හා අෆ්ගනිස්තානයේ වෙන් කරන දේශ සීමා රේඛාව වන්නේ? ජම්මු කාශ්මීර්. නිවැරදි පිළිතුර ඩුරාන්ඩ්. ඊඩිස් ඊජිප්ත් මදුරුවාගෙන් ව්‍යාප්ත වන රෝගයක් නොවන්නේ? මැලේරියාව. නිවැරදි. ලෝක කම්කරු දිනයේදී ඇත්තේ කවදාද? මැයි 1. නිවැරදි. 2016 වසරේදී ලෝ බලවත්ම පුද්ගලයා ලෙස නම් කළේ? ව්ලැඩිමිර් පුටින්. නිවැරදි. ලසිත, ඔබට ලැබී ඇති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 5කට නිවැරදි පිළිතුරු සපයන්න ඔබට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. මීලක තරංකාරිය තීක්ෂණ නෙත්මිනි. කාලේ සිදුවීම් වල මම ගොඩක්ම තොරතුරු හොයගේ පොත්පත් වලින් නෙවෙයි අන්තර්ජාලයෙන්. මොකද පොත්පත් වල තියෙන්නේ ටිකක් පරණ කරුණු, අලුත් තොරතුරු තියෙන්නේ අන්තර්ජාලයේ. ඉතින් අන්තර්ජාලෙන් තමයි මම ගොඩක් කරුණු හොයාගත්තේ. තීක්ෂණ, පිළිතුරු සැපීම සඳහා ඔබට ලැබෙන තප්පර 120 කාලය දැන් ආරම්භ වෙනවා. පළවෙනි ප්‍රශ්නය. පසුගිය පෙබරවාරි මාස නව ශ්‍රීලන්තේ ක්‍රයිස්ට් චර්ච් නුවරට බලපෑ කුණාටුව? ඔෆිලියා. නිවැරදි පිළිතුර ගීටා.
මේ වන විට ලොව වැඩිම වායු දූෂණයක් ඇති නගරය? කයිරෝ. නිවැරදි පිළිතුර කාබුල්. පහුගිය වසරේ සිරගත වූ තමිල් නාඩු මහ ඇමති අපේක්ෂිකාව? සචිකලා නටරාජන්. නිවැරදි. උතුරු කොරියාවේ වත්මන් ජනපතිවරයා වන්නේ? කිම් ජින් පින්. නිවැරදි පිළිතුර කිම් ජොන් අන්. ශ්‍රී ලංකාවේ තී මිලදී ගන්න ප්‍රධානතම විදේශීය ගැනුම්කරුවෙක් වන්නේ? රුසියාව. නිවැරදි. ලෝක ජල දිනයේ ඉදී ඇත්තේ කවදාද? මාර්තු සිදුක. නිවැරදි. ජගත් නිදහස් මාධ්‍ය දිනයේ ඉදී ඇත්තේ කවදාද? පෙබරවාරි 4. නිවැරදි පිළිතුර මැයි 3. තීක්ෂණ ඔබට ලැබෙති කාලය අවසානයි. එම කාලය තුළ ප්‍රශ්න 3කට නිවැරදි පිළිතුරු සපයන්නට පුළුවන් වෙලා තියෙනවා. Thank you sir. තීක්ෂණා නිත්මිනි වික්‍රමරත්න කියන්නේ මගේ පොඩි දුව. මගේ නිදහස් කාලයේදී විනෝදාංශයක් විදිහට මම පොත් කියවෙන එක යාළුවන් සමග ගමේ ඇවිදලා සෙල්ලම් කරනවා. මගේ මහත්තයා හමුදාවේ සේවයේ රණවිරුවෙක්. ඒ කාලේ මගේ තීක්ෂණා දුව පොඩි කාලේ එයා යාපනයේම තමයි ගොඩක් හරියක් සේවය කරේ. ඒ අතීතයේ ටිකක් සිහියට එනකොට මගේ හිතට ටිකක් හරි වේදනාවක් ඇති වෙනවා. මොකද මහත්තයත් නැතුව මම මගේ දරු තුන්දෙනා පොඩි කාලේ ගොඩක් දුක් විඳා. ගුරුවරුත් කියනවා එයා නැටුම් වලට, විද්‍යාවට, දෙමළ වලට, ගණිතයට ඉහළම දක්ෂතාවයක් තියෙන දරුවෙක් කියලා. මේ ලෝකෙට අලුත් දෙයක් බිහි කරන්න පුළුවන් විද්‍යාඥවරියක් වෙන එක තමයි මගේ අනාගත බලාපොරොත්තුව. අද දවසේ නිල තරඟ ප්‍රතිඵලය මට මේ වෙනකොට ලැබිලා තියෙනවා. ඒ වගේම අද දවසේ තරඟ ඉතාමත් උණුසුම්. අපි අවසන් තරඟයට ක්‍රමක්‍රමයෙන් ලං වෙනවා. ඒ වගේම අද දවසේ තරඟවට දෙකක් පැවතුණා. මේ තරඟවට දෙකෙන්ම අවම ලකුණු ලබා ගන්න තරඟකරුවන් 30 දෙනෙක්ට මේ අවසාන තරඟවටේ පිනිපෙනි තරඟෙන් සමු ගන්න සිද්ධ වෙනවා. ඉතින් මම මුලින්ම හැමෝටම දැනුම් දෙන්නම්. අද තරඟවටේ නිල තරඟ ප්‍රතිඵලයට අනුව ඉහළම ලකුණු ලබාගත් 30 දෙනා කවුද කියලා. ඉතින් අද තරඟවටේ ඉහළම ලකුණු ලබාගත් 30 දෙනා අතරින් දෙවන ස්ථානයට පත් වෙලා තියෙන්නේ ගිනු සයාර. දෙවන ස්ථානය ලබා ගන්නේ සුමේකා ලියනගේ. අද තරඟ ප්‍රතිඵලයට අනුව ඉහළම ලකුණු ලබා ගනිමින් ප්‍රථම ස්ථානයට පත් වෙලා තියෙන්නේ චන්දිත රන්දෙස්. ඒ වගේම අද තරඟ ප්‍රතිඵලයට අනුව අවම ලකුණු ලබා ගනිමින් තරඟෙන් සමු ගන්නා තරඟකරුවන් 30 දෙනා අතරින් අපෙන් මුලින්ම සමු ගන්නේ දෙව්මිතාරුණ්‍ය. තරඟේ ඊළඟට අපෙන් සමු ගන්නේ තීක්ෂණා නෙත්මිනි. අද තරඟෙන් සමු ගන්න තුන් ඇන්නා වන්නේ සංජන ගගනේ. මේ තරඟබිමට පා තැබූ සෑම තරඟකරුවෙකුම පාහේ සිය අධ්‍යයන කටයුතු
විශිෂ්ටත්වයෙන් පාත්වා ගැනීමේ යෝග්‍යතම ක්‍රමවේදය උගෙන ජීවිතය ඉහලින්ම දිනන බව හිරු නැනකිරුල සහත්තිකවම රටට හඬගා කියනවා. මගේ දුවට අඩුම ලකුණු ගත්ත තුන් දෙනා අතරට පත් වෙලා අටවෙනි ජයග්‍රාහකයා විදිහට අයින් වෙන්න සිද්ධ වුණා. ඒ වුණාට මම සන්තෝෂ වෙනවා. මෙතෙක් දුවා දුරට තරගෙන් ඉවත් වෙන්න සිද්ධ වුණේ ගොඩක් වෙලාවට විභාග කටයුතු නිසා සූදානම් වෙන්න බැරි වෙච්ච නිසායි. නමුත් ආපස්ස ඇවිල්ලා බලපුවාම දුක් වෙන හේතුවක් නැහැ. මොකද 20 දෙනා අතරට එකගෙන ආපු දෙවුමි නෙමෙයි මම එකගෙන යන්නේ. හොඳ ගොඩාක් දැනුමෙන් පිරිපුන් දරුවේ. ඉතින් මේ තරඟයට සහභාගී වෙන්න ලැබිච්ච එක ලොකු සතුටක්. හැම දෙනාටම ගොඩාක් ස්තුතියි. අද තිප්ප තරඟෙන් මට චුට්ටක් දුර්වල ස්ථානකට එන්න හම්බුණා. ඉතින් ඒක තමයි අතරගේ ස්වභාවය. එක්කෙනෙක් දිනන නම් මේ තරඟේ 19 දෙනෙක්ටම පරාද වෙන්න වෙනවා. ඒක පරාජයක් නෙමෙයි, ඒකත් එක් ජයග්‍රහණයක්. පරාජය වෙන මං හිතන්නේ මම මේ තරඟේ ඉවිල්ලා පරාදුණා කියලා. මොකද මම තිබ්බට වඩා දැනුම ගොඩක් එකතු කරගත්තා. ඉතින් ඒ ගැන මට ගොඩක් සතුටුයි. නැතනම් වාරි භාග කටයුතු අතර වුණත් ඔබ ගොඩාක් මහන්සි වුණා මේ තරඟෙට. ඉතින් ඇය නියම ප්‍රතිඵලය යතුණින් ලබා ගත්ත කියලා මං හිතනවා. මට තියෙන්නේ ගොඩාක් ලොකු ප්‍රීතියක්. මොකද මම දෙවනි පාරට තමයි වැඩිම ලකුණු ගත්ත මුල් තුන් දෙනා අතරට ඇවිල්ලා තින්නේ. මම මේ වටේට විශේෂයෙන්ම මහන්සි වුණා. මොකද හිරු නැණිකිරුල පේන මානේ තියෙන්නේ. ඒක හින්දා ඊළඟ වටේ තියෙන මම කැමැතිම විෂය තමයි මට තෝරගන්න ලැබුණේ. මම ඒ විෂයට විශේෂයෙන් හොඳට මහන්සි වෙලා අවසන් මහා තරගයට යන්න බලාපොරොත්තු වෙනවා.